ශනිදී channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝම බොහොම ආදරෙන් පිළිගන්නවා. අපේ Revit ආග්‍රිකේ වීඩියෝ සීරීස් එකේ තවත් අලුත් වීඩියෝ එකක් තමයි මේ විදිහට පටන් ගන්න හදන්නේ. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Revit වල අපි කොහොමද trim කරන්නේ, ඒ වගේම extend කරන්නේ කොහොමද කියන එක ගැන. එහෙමනම් අපි අද වීඩියෝ එකට යමු. Revit open කරගෙන අපි යන්න ඕනේ මේ modify කියන tab එකට. modify කියන tab එකට ගියාම මෙතන තියෙනවා command තුනක්. පළවෙනි එක තමයි trim extend to corner. දෙවෙනි එක තියෙනවා trim extend single element. තුන්වෙනි එක trim extend multiple elements. මෙන්න මේ තුන ගැන තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. මේ command තුනෙන් අපිට trim කරන්නත් extend කරන්නත් පුළුවන්. පළවෙනියටම තියෙන එක බලමු trim extend to corner කියන එක. ඉතින් මේ command එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන command එකක්. අපිට පුළුවන් මේ command එකෙන් object එකක් trim කරන්න සහ extend කරන්න කියන එක දෙකම කරගන්න. අපි බලමු කොහොමද මේ command එක use කරන්න කියලා. මම මෙතන wall කිහිපයක් ඇඳලා තියෙනවා. ඉතින් අපි හිතමු මට මෙන්න මේ wall එක extend කරගන්න ඕනි. මෙන්න මේ wall එක ගාවට. ඒ වගේම මෙන්න මේ කොටස trim කරන්න අවශ්‍යයි. ඉතින් ඒ වගේ වෙලාවකදී මම මේ trim extend to corner කියන එක click කරලා මේ wall එක click කරලා මේ wall එක click කරගත්තාම මේක extend වෙනවා මේ wall එකට. මෙතන තියෙන කොටස trim වෙනවා. ඒ වගේම මේ wall එක click කරලා මේ wall එක මේ පැත්ත click කරගත්තොත් මේ wall එකේ මේ පැත්ත click කරගත්තොත් මේ wall එක extend වෙනවා. මේ කොටස trim වෙනවා. ඒ වගේම මේ wall එක click කරලා මේ wall එකේ මේ පැත්ත click කරගත්තොත් මේ wall එක extend වෙනවා. මේ කොටස trim වෙනවා. මේ click කරලා මේක click කරගත්තොත් මේ කොටස මේවා trim වෙනවා. ඒ වගේම මම මේ wall එක click කරලා මේ පැත්ත click කරගත්තොත් මේ කොටස trim වෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් trim කරගන්න සහ extend කරගන්න කියන දෙකම කරගන්න. ඒ වගේම මේ wall එක click කරලා මේ wall එක click කරගත්තාම මේ විදිහට අපිට trim කරගන්නත් extend කරගන්නත් දෙකම කරගන්න පුළුවන්. හරි, මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඒ වගේම මෙන්න මේ trim extend to corner කියන command එක අපේ AutoCAD වල fillet වගේ command එකක් කියලා කිව්වොත් නිවැරදි. ඔයාලට පුළුවන් මේ command එකෙන් corner එකක් fillet කරගන්න. ඉතින් අපි මේක click කරලා මෙන්න මේ වගේ එකක මෙන්න මේ විදිහට තියෙන එකක් අපිට මේ විදිහට corner එක හදා ගන්න පුළුවන්. මේ විදිහට අවශ්‍ය නම් මේ විදිහට අපිට මේ wall එක extend කරගන්න සහ අනවශ්‍ය කොටත් trim කරගන්න පුළුවන්. හරි, මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. මම මේක undo කරගන්න. ඊළඟට දෙවෙනියට තිබ්බ එක තමයි trim extend single element කියන එක. මේකෙන් පුළුවන් අපිට element එකක් වෙනම trim කරගන්න සහ extend කරගන්න. අපි මේක click කරලා මෙන්න මේ wall එක click කරගත්තාම මේ විදිහට click කරගත්තාම මේ wall එක මෙතෙන්ට extend වුණා. ඒ විදිහට ඔයාලට පුළුවන් ආයෙත් මේ wall එක select කරලා මේක extend කරගන්න. select කරලා මේ විදිහට extend කරගන්න. මේක select කරලා මේ විදිහට extend කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ විදිහට මෙන්න මේ wall එකේ අපි මෙන්න මේ face එක select කරමු. මේ face එක එහෙම click කරලා මේ wall එක click කරගන්නවා. ඔයාලට පේනවා එතකොට මම මේ select කරගත්ත face එකට සමානව මේ wall එක trim වුණා. ඒ වගේම අපි ආයෙත් click කරගත්තොත් මෙතන click කරලා මේ wall එක click කරගත්තාම ඔයාලට පේනවා මෙන්න මේකට සමානව මේ wall එකේ trim වුණා. මේ විදිහට ඔයාලට පුළුවන් මම මේ wall එක මෙතන click කරගෙන මේ wall එකේ මේ පැත්ත click කරගන්නවා. එතකොට මේ කොටස trim වෙනවා. ඒ වගේම මේ wall එක click කරලා මම මේ පැත්ත click කරගන්නවා. එතකොට මේ විදිහට trim වෙනවා. ඒ වගේම මම මේ wall එක මේ විදිහට click කරලා මෙතන මේ පැත්ත click කරගන්නවා. එතකොට මේකට සමාන්තරව මේ wall එක trim වෙනවා. ඔයාලට පැහැදිලි ඇති. ඔයාලට පුළුවන් මේ single element කියන එකෙන් වෙනම wall එකක් trim කරන්න සහ extend කරගන්න. හරි. මම මේක ආයෙත් undo කරන්න. හරි, අපි බලමු ඊළඟට තියෙනවා තුන්වෙනියට trim extend multiple elements. මොකද්ද මේ trim extend multiple elements කියන්නේ? ඔයාලට මේ command එකෙන් පුළුවන් elements කිහිපයක් එකවර trim කරගන්න සහ
එක්ස්ටෙන්ඩ් කරගන්න. අපි බලමු මේක ක්ලික් කරගෙන මේ වෝල් එක මේ විදිහට ක්ලික් කරලා මේ විදිහට මෙතන තියෙන වෝල් හැම එකක්ම ආට එකවර එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු මම මේ වෝල් එකේ මේ පේජ් එක මේ විදිහට සිලෙක්ට් කරලා මේ විදිහට අපිට ට්‍රිම් කරගන්න පුළුවන්. මේ වෝල් හැම එකක්ම එකවර ට්‍රිම් කරන්න සහ එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන් මේ trim extend multiple elements කියන එකේ. මේක ක්ලික් කරගෙන ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මේ wall එක select කරලා මේ විදිහට wall එකක්ම ඒ ගානට extend කරගන්න. වගේම අපි හිතමු මේක trim කරන්න අවශ්‍ය නම් මේ wall එක select කරගෙන මේ විදිහට trim කරන්නත් extend කරන්නත් ඔයාලට පුළුවන්. හරි මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. මෙතන තියෙන පළවෙනියට තියෙන එක trim extend to corner කියන එකෙන් ඔයාලට පුළුවන් ඔබ්ජෙක්ට් එකක් එකවර trim සහ extend කියන දෙකම කරන්න. දෙවෙනියට තියෙන trim extend single element කියන එකෙන් ඔයාලට පුළුවන් element එකක් වෙන වෙනම trim කරන්න ඒ වගේම extend කරන්න. ඊළඟට තියෙන trim extend multiple elements කියන එකෙන් ඔයාලට පුළුවන් elements කිහිපයක්ම එකවර trim කරන්න සහ extend කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඔයාලා වීඩියෝ එක බලන්න අපහැදිලි තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. channel එක subscribe කරන්න කියලා කියනවා. එහෙමනම් අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඔයාලට සුබ දවසක්.